Hi everyone. Spoken English for daily use. අද දවසේ පාඩමේදී මම කතා කරන්න යන්නේ ඊටාම වැදගත් වෙන පාඩමක්. සුපුරුදු විදිහටම. ඉතින් මේ පාඩම මුලින් ඉඳන් අවසානයේ දක්වා ඕගොල්ලෝ රැඳිලා ඉන්නකොට ගොඩාක් දේවල් පාඩමට අමතරව ඉගෙන ගන්න පුළුවන් කියලා ඔයා හොඳින්ම දන්නවා. I'm hungry. මට බඩගිනි. බැලු බැල්මට මේක බොහොම සරල පාඩමක්. ඊටාම ලේසි පාඩමක්. නමුත් බලන්න අපි මෙතෙක් මේ විදිහට මේ වාක්‍ය පාඩම් කළාද එහෙම නැත්නම් පාවිච්චි කළාද කියලා. I'm hungry මට බඩගිනි. I have been hungry. අපි කතා කරනකොට කියන්නේ are you been hungry? Are you been hungry? මම බඩගින්නේ ඉන්නේ. මම බඩගින්නේ ඉන්නේ. දැන් මේ දෙකේ අතර සමානකමක් වගේම වෙනසක් තියෙන බවත් ඕගොල්ලන්ට පේන්න ඕනේ. සමානකම නම් බඩගින්නේ ඉන්නවා කියන එක. නමුත් මෙතන වෙනස තමයි යම් මොහොතක යම් තත්වයක් පැහැදිලි කිරීමක් මේ I'm hungry කියන එකෙන් කියවෙනවා. මට බඩගිනි. Are you been hungry කියපුවාම මම බඩගින්නේ ඉන්නේ. එතනදී වැඩි කාලයක් තිස්සේ එයා බඩගින්නේ ඉන්නවයි කියන එක මෙතනදී ඇඟ වෙනවා. මෙතනදී අපි කරලා තියෙන්නේ present perfect tense එක පාවිච්චි කරලා තියෙනවා. have has සමග past participle verb එකක් පාවිච්චි කිරීම. මෙතනදී අපි be කියන verb එකේ past participle form එක තමයි පාවිච්චි කරලා තියෙන්නේ ප්‍රධාන ක්‍රියාපදයක් ලෙස. මෙතන උපකාරක ක්‍රියාපදයක් ලෙස නෙමෙයි been යෙදෙන්නේ ප්‍රධාන ක්‍රියාපදයක් ලෙස. ඒක හඳුනා ගන්න හරිම පහසුයි. මෙතන ක්‍රියාපද දෙකක් යෙදිලා තියෙනවා. මෙවැනි අවස්ථාවකදී ප්‍රධාන ක්‍රියාපදය හඳුනාගන්නේ අපි මෙන්න මෙහිමයි. මුලින්ම යෙදෙන්නේ උපකාරක ක්‍රියාපද, අවසානයේට යෙදෙන්නේ ප්‍රධාන ක්‍රියාපදය. ඒ අනුව මෙතන යෙදලා තියෙන අවසාන ක්‍රියාපදේ තමයි been කියලා කියන්නේ. අවසාන ක්‍රියාපදේ තමයි been කියලා කියන්නේ. එහෙමනම් මෙන්න මෙයා දැන් මෙතන යෙදලා තියෙන්නේ ප්‍රධාන ක්‍රියාපදයක් ලෙස. be කියන verb එකේ past participle form එක වන been තමයි අපි මෙතන යොදාගෙන තියෙන්නේ ප්‍රධාන ක්‍රියාපදයක් ලෙස. Are you been hungry? මම බඩගින්නේ ඉන්නේ. මීටත් වඩා මේ be කියන verb එක සම්බන්ධ පූර්ණ විස්තරයක් මම අද පාඩම අතරතුරදී ඕගොල්ලන්ට කියලා දෙනවා. ඒ නිසා ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. අලුත් වීඩියෝවක් දාපු ගමන්ම ඕගොල්ලන්ට notification එකකින් ඒ බව දැනගන්නට ලැබෙනවා. ඒ වගේම පාඩම අවසානයේදී like එකක් comment එකක් දාන්න අමතක කරන්න එපා. I'm thirsty. මට තිබහයි. Are you being thirsty? මම තිබහින් ඉන්නේ. I'm thirsty. මට තිබහයි. Are you being thirsty? මම තිබහින් ඉන්නේ. I'm thirsty. මට තිබහයි. Are you being thirsty? මම තිබහින් ඉන්නේ. I'm angry. මට තරහයි. එහෙම නැත්නම් මම තරහයි. Are you being angry? මම තරහින් ඉන්නේ. Are you being angry? මම තරහින් ඉන්නේ. I'm happy. මට සතුටුයි. මට සන්තෝෂයි. Are you being happy? මම සතුටින් ඉන්නේ. මම සන්තෝෂෙන් ඉන්නේ. Are you being happy? මම සතුටින් ඉන්නේ. මම සන්තෝෂෙන් ඉන්නේ. I'm sad. මට දුකයි. Are you being sad? මම දුකින් ඉන්නේ. I'm sad. මට දුකයි. Are you being sad? මම දුකින් ඉන්නේ. I'm married. මම විවාහකයි. Are you being married? මම විවාහ වෙලා ඉන්නේ. I'm married. මම විවාහකයි. Are you being married? මම විවාහ වෙලා ඉන්නේ. මම කසාද බැඳලා ඉන්නේ. I'm married. මම විවාහකයි. Are you being married? මම විවාහ වෙලා ඉන්නේ. මේ දෙක අතර වෙනස හොඳින් හඳුනගන්න. එතකොට වඩාත් සුදුසු වාක්‍ය ඔයාට හරි තැනදී පාවිච්චි කිරීමේ හැකියාව ලැබෙනවා. We are tired. අපිට මහන්සි. We you been tired. අපි මහන්සියෙන් ඉන්නේ. We are tired. අපිට මහන්සි. We you been tired. අපි මහන්සියෙන් ඉන්නේ. We are tired. අපිට මහන්සි. We you been tired. අපි මහන්සියෙන් ඉන්නේ. She's ill. ඇයට අසනීපයි. She's been ill. ඇය අසනීපෙන් ඉන්නේ. She's ill. ඇයට අසනීපයි. She's been ill. ඇය අසනීපෙන් ඉන්නේ. උඩිනුත් තියෙන she's කියලා මේ දෙවෙනි වාක්‍යෙත් තියෙන්නේ she's කියලා. නමුත් මතක තියාගෙන ඉන්න මෙතන අපි යොදලා තියෙන්නේ she is කියන ක්‍රියාපදයේ කෙටි යෙදුම වන she's. නමුත් මෙතනදී අපි පාවිච්චි කරලා තියෙන්නේ present perfect tense එක නිසා නියත වශයෙන්ම මෙතන තියෙන්නේ has.
ඒ අනුව she has කෙටි වුණාමත් she's කියලායි අපි කියන්නේ. ඉතින් වාක්‍යයේ ඉතිරි කොටස බලලා තමයි ඉතිරි ක්‍රියාපදයේ දෙස බලලා තමයි අපි තීරණය කරන්නේ මේක isද එහෙම නැත්නම් hasද කියලා. ඒ සඳහා ඔයාට හොඳ ව්‍යාකරණ දැනුමක් තියෙන්න ඕනේ. සමන් යාපා YouTube channel එකත් එක්ක රැඳිලා ඉන්න ඔයාට අනිවාර්යයෙන්ම මේකේ සියලුම කරුණු පැහැදිලිව ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. She's ill. ඇයට අසනීපයි. She's been ill. ඇය අසනීපෙන් ඉන්නේ. He is bedridden. ඔහු ඔත්පල වෙලා ඉන්නේ. He is bedridden. ඔහු ඔත්පල වෙලා ඉන්නේ. bedridden කියන්නේ ඔත්පල වෙලා ඉන්නවා, එක තැන් වෙලා ඉන්නවා. He is bedridden. ඔහු ඔත්පල වෙලා ඉන්නේ. He is been bedridden. ඔහු ඔත්පල වෙලා ඉන්නේ, එක තැන් වෙලා ඉන්නේ. He is been bedridden. Bedridden means confined to bed because of infirmity or illness. Confined කොටු වෙලා ඉන්නවා. To bed ඇඳට. Because of මෙන්න මේ හේතුවෙන්. Infirmity දුබලතාවයක්, ශාරීරික අපහසුතාවයක්, දුබලතාවයක් නිසා. or illness එහෙම නැත්නම් අසනීපයක් නිසා. ill කියන්නේ අසනීපයි, ness කියන ප්‍රත්‍ය එකතු කරපුවාම මේක නාම පදයක් බවට පත් වෙනවා. එහෙමනම් illness කියන්නේ අසනීපය, අසනීප බව. එහෙනම් අසනීපයක් හේතුවෙන් එහෙම නැත්නම් යම් දුබලතාවයක් හේතුවෙන් ඇඳට කොටු වෙලා ඉන්නවට තමයි අපි කියන්නේ bedridden කියලා. bedridden කියන්නේ එක තැන් වෙලා ඉන්නවා, ඔත්පල වෙලා ඉන්නවා. he is bedridden. ඔහු ඔත්පල වෙලා. he is been bedridden. ඔහු ඔත්පල වෙලා ඉන්නේ. මෙවැනි වාක්‍ය දීර්ඝ කර ගැනීමෙන් තවදුරටත් වඩාත් හොඳ අර්ථයක් ගන්න පුළුවන්. he is been bedridden for a long time. he is been bedridden for years. අවුරුදු ගාණක් තිස්සේ එයා ඔත්පල වෙලා ඉන්නේ, එකතැන් වෙලා ඉන්නේ. අන්න ඒ වාගේ දිගු කාලයක් පෙන්වීමේදී අපිට ඊටාම පහසුවෙන් මෙන්න මේ කියන present perfect tense එක පාවිච්චි කරලා එම වාක්‍ය අවසානයේට අදාළ කාලච්ඡේදය සඳහන් කරන්න පුළුවන්. he is bedridden for years. අවුරුදු ගාණක් තිස්සේ එයා ඔත්පල වෙලා ඉන්නවා, එකතැන් වෙලා ඉන්නවා. they are good. ඒගොල්ලෝ හොඳයි. they've been good. ඒගොල්ලෝ හොඳ වෙලා ඉන්නේ. they are good. ඒගොල්ලෝ හොඳයි. they've been good. ඒගොල්ලෝ හොඳ වෙලා ඉන්නේ. ඒ කියන්නේ මෙන්න මේ වගේ අවස්ථාවක්. යම් පිරිසක් නරකට හිටියා, එච්චර හොඳ අය නෙවෙයි. නමුත් දැන් ඒගොල්ලෝ වෙනදා වාගේ නෙවෙයි, හරි හොඳයි දැන්. යහපත් වෙලා ඉන්නවා. අන්න එවැනි අවස්ථාවකදී අපි පාවිච්චි කරනවා they've been good now. ඒගොල්ලෝ දැන් හොඳ වෙලා. they've been good. ඒගොල්ලෝ හොඳ වෙලා. දැන් අපි මෙතෙක් කතා කළ be verb එක සම්බන්ධව පූර්ණ විස්තරයක් කරන්නයි මේ සූදානම්. be කියන ක්‍රියාපදය ඉංග්‍රීසි භාෂාවේ ප්‍රධාන ක්‍රියාපදයක් වගේම උපකාරක ක්‍රියාපදයක් සේත් පාවිච්චි කරනවා. මම වෙන දවසකදී ප්‍රධාන ක්‍රියාපදයක් සේ භාවිතා වන හැටිත් උපකාරක ක්‍රියාපදයක් සේ මේ සියලුම කොටස් භාවිතා වෙන හැටිත් පැහැදිලිවම වෙනම පාඩමකින් කියලා දෙනවා. එහෙමනම් දැනට ඔයා මෙන්න මේ දේවල් ඔයාගේ දැනුමට එකතු කරගන්න. be කියන්නේ ප්‍රධාන ක්‍රියාපදයක්, ඒ වගේම උපකාරක ක්‍රියාවක් සේ භාවිතා කරනවා. මෙහි ප්‍රධාන කාල තුන වර්තමාන කාලය, අතීත කාලය සහ අනාගත කාලයයි මේ සඳහන් කරලා තියෙන්නේ. වර්තමාන කාලයේදී be කියන ක්‍රියාපදයට අයිති වෙනවා is, am, are කියන ක්‍රියා ස්වරූප සියල්ලම අයිති වෙනවා. is, am, are. ඒ වගේම අතීත කාලයේදී was, were කියලා ක්‍රියා ස්වරූප දෙකක් අයිති වෙනවා. was කියන්නේ is කියන ක්‍රියාපදයේ අතීතය. ඒ වගේම am කියන ක්‍රියාපදයේ අතීතයත් wasමයි. are කියන ක්‍රියාපදයේ අතීතය were. නමුත් මේ සියලුම දෙනාගේ අනාගත කාලය will be. අනාගත කාලය will be. මෙන්න මීට පෙර මම ඕගොල්ලන්ට කියලා දුන්න විශේෂ භාවිතයක් මෙතන තියෙනවා. will, would, shall, should, can, could, may, might, වැනි උපකාරක ක්‍රියාපදයක්. සමග සෑම විටම යෙදෙන්නේ ක්‍රියාපදයේ මුල් ස්වරූපයයි, බේස් ෆෝම් එකයි. අන්න ඒ නීතිය අනුව තමයි මෙතනදී be කියන මුල් ස්වරූපය, බේස් ෆෝම් එක තමයි අපි will සමගත් පාවිච්චි කරලා තියෙන්නේ අනාගත කාලයේ නිර්මාණය කර ගැනීම සඳහා. will be, can be, could be, should be, must be, may be, might be. මෙන්න මේ විදිහට තමයි මේ ක්‍රියාපදය දෙන්නේ. එහෙමනම් ඒකත්
නැවත මතක් කරගන්න. ඔබ දන්නවද ඉංග්‍රීසි භාෂාවේ වැඩිම සමාජිකයින් සිටින එකම ක්‍රියාපදය මොකක්ද කියලා? ඒ වෙන කවුරුත් නෙවෙයි. මේ කියන ක්‍රියාපදයමයි බීමයි. සමාජිකයෝ 8 දෙනෙක් ඉන්නවා. සමාජිකයෝ 8 දෙනෙක් ඉන්නවා. මේ 8 දෙනාම ඉංග්‍රීසි භාෂාවේ උපකාරක ක්‍රියාපදසේ භාවිතා කරනවා. ඒ වගේම ප්‍රධාන ක්‍රියාපදසේ භාවිතා කරනවා. දැන් බලමු ඒ කියන 8 දෙනා කවුද කියලා. B වර්තමාන කාල බහුවචනය. ඒ වගේම A කියන එකත් ඒත් සමගම වර්තමාන කාලයේදී පාවිච්චි කරනවා. වර්තමාන කාල බහුවචනයක් ලෙස B සහ මෙහි ක්‍රියාවේ මුල් ස්වරූපයත් ඒ වගේම A කියන ස්වරූපයත් පාවිච්චි කරනවා. වර්තමාන කාලයට අයිති ඒකවචන ක්‍රියා ස්වරූප දෙකක් තියෙනවා E සහ M කියලා. ඒ වගේම ඒ අදාළ මුල් ක්‍රියාවට බේස් ෆෝම් එකට ඒ කියන්නේ B කියන ක්‍රියාවට ing එකතු කිරීමෙනුත් අපිට ක්‍රියා ස්වරූපයක් නිර්මාණය කරගන්න පුළුවන්. අතීත කාලයේදී ක්‍රියා ස්වරූප දෙකක් යෙදෙනවා was සහ were කියලා. ඉතින් මෙන්න අපි කතා කරමින් ඉන්න BWN මේ තමයි මේ අතීත කෘදාන්තය හෙවත් past participle form එක තමයි මේ පාවිච්චි කරලා තියෙන්නේ මෙතෙක් වෙලා අපි. ඉතින් දැන් බලන්න මෙතන ක්‍රියාපද කීයක් තියෙනවද කියලා. මෙතන තියෙනවා ක්‍රියාපද හරියටම 8ක්. මෙන්න මේ ක්‍රියා ස්වරූප 8 B කියන verb එකට තමයි අයිති වෙන්නේ. B ද ඇතුළුව ක්‍රියා ස්වරූප 8ක් තියෙනවා. මේ තමයි ඉංග්‍රීසි භාෂාවේ වැඩිම සමාජිකයෝ සිටින එකම ක්‍රියාපදය. ඒ වගේම මෙයාලගේ ගති ලක්ෂණ දෙකක් තියෙනවා. වාක්‍ය තුල ප්‍රධාන ක්‍රියාපදයක්සේ මේ කොටස් 8ම යෙදෙනවා. ඒ වගේම මේවා උපකාරක ක්‍රියාපද ලෙසත් භාවිතා වෙනවා. මේ වීඩියෝ ඔයාට වටිනවා නම් ඔයා මේකෙන් ප්‍රයෝජනය ගත්තා කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මේ වීඩියෝව ඔයා ඔයාගේ යාළුවෝ අතරත් ෂෙයා කරන්න. ඔයා තාමත් මගේ channel එක බලන්නේ subscribe කරලා නෙවෙයි නම් subscribe කරන්න. එතකොට ඔයාට මේ වාගේ වටිනා වීඩියෝ පාඩම් නිවසේ සිටම නොමිලේ ඉගෙන ගන්න අවස්ථාව ලැබෙනවා. ඒ විතරක් නෙමෙයි. ඔයාට අවශ්‍ය නම් මගේ ඉන්ඩිවිජුවල් ක්ලාස් එකකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ගෲප් ක්ලාස් එකකට එකතු වෙන්න පුළුවන්. තනි පුජ්‍යලයකුසේ එකතු වෙනවා. එහෙම නැත්නම් කුඩා කණ්ඩායමකට එකතු වීමෙන් ඔයාගේ ඉංග්‍රීසි භාෂාව දියුණු කරගන්න පුළුවන්. ව්‍යාකරණ පමණක් ඉගෙනගෙන සෑහීමකටපත් නොවි ඉංග්‍රීසි කතා කිරීම ප්‍රායෝගිකවම සිදු කරන මේ පන්ති වලට එකතු වීමෙන් කෙටි කලක් තුල ඔයාට බලාපොරොත්තු වෙන දැනුම් මට්ටම හැකියාව කුසලතාවයේ ළඟා කරගන්න නියත වශයෙන් පුළුවන්. එහෙමනම් ඔබ දැන්ම 071112262ට WhatsApp message එකක් යොමු කරන්න. එහෙමනම් මතකනේ views 1000 පිරෙන මොහොතේදී නැවත මම ඔබ හමු වෙන්නට එනවා. So thank you. I am coming again with my next video. Bye bye.